Welcome to my channel. ඔන්න ඉතින් අද මං යනවා නාට්‍යයක් බලන්න. අද මං යන්නේ මං ආසම වේදිකා නාට්‍යයක් බලන්න. ඉතින් මරදාන ටවර් හෝල් එකට තමයි මං යන්නේ. චුට්ටක් පරක්කු වෙලා තියෙන්නේ. ඉතින් මං ඉක්මනට ඉක්මනට දුවගෙන දුවගෙන ගිහිල්ලා ටිකට් එකක් අරගෙන හෝල් එක ඇතුළට ගියා. Thank God මං යනකොට ඩ්‍රාමා එක පටන් ගෙන තිබුණේ නැහැ. මේක තමයි මං අද බලන්න ආපු ඩ්‍රාමා එක ගුරු ගීතය. ඉතින් මේකේ අල්තිනායි සහ දුර්ජින්ගේ කැරක්ටර්ස් කරන්නේ මං ආසම ආටිස්ට්ලා දෙන්නෙක්. ජිංගී සයිට් මාතව්ගේ ෆස්ට් ටීචර් කෘතිය ඇසුරෙන් තමයි ගුරු ගීතය නිර්මාණය වෙන්නේ. ගුරු ගීතය හරිම ලස්සන වේදිකා නාට්‍යයක්. ඔයාලටත් බලන්න චාන්ස් එකක් ලැබුණොත් අනිවාර්යයෙන්ම බලන්න. ආයෙ දවසක ගුරු ගීතේ ඩ්‍රාමා එක තිබුණොත් මම නම් අනිවාර්යයෙන්ම බලනවා. මොකද මට මේක ආපහු සැරයක් බලන්න ඕනේ.